ආර්ථිකය නිදහස ශ්‍රී ලාංකිකයන්ට ඇත්තටම නිදහස ලැබෙන්නේ ආර්ථික නිදහස ලැබුණු දවසටයි. අද සාකච්ඡාව මහාචාර්ය සිරිමල් අබේරත්න සමග ගණනාත් ප්‍රනාන්දු. අයිබෝවන් අවුරුදු 74ක නිදහස සමරන මොහොතේ අපි බලන්නේ අවුරුදු 74ක් අපි නිදහස ලබලත් ඇයි ලංකාව තාම පොහොසත් රටක් වුණේ නැත්තේ කියලා. ඉතින් පොහොසත් රටක් වුණාට කිව්වට පස්සේ බලපාන මූලිකම දෙයක් තමයි මේ ආර්ථික වශයෙන් නිදහස ලබනවා කියන එක. අපිට දේශපාලන නිදහස තියෙන්න පුළුවන්, භාෂාවේ නිදහස තියෙන්න පුළුවන්, විවිධ නිදහසක් තියෙන්න පුළුවන්. නමුත් ආර්ථික වශයෙන් නිදහස් වෙච්ච දවසට තමයි මං හිතන්නේ ලංකාව ඇත්තටම නිදහස් වෙන්නේ. ඉතින් මේ ආර්ථික නිදහස ගැන කතා කරන්නත් 74 වසරක ශ්‍රී ලංකාවේ නිදහස කාල පරතරය තුලදී ඇත්තටම අපිට මොකද වුණේ කියලා කතා කරන්නත් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මහාචාර්ය සිරිමල් අබේරත්න කොළඹ විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමා. අපි ආයුබෝවන් කියලා ඔබතුමා පිළිගන්නවා. ආයුබෝවන්. මහාචාර්යතුමනි, අපි මම මුලින්ම දැනගන්න කැමති 48 ඉඳලා අපි දැන් අවුරුදු 74ක්ම ගත වෙලා තව පොඩි දවසකින් ශතවර්ෂයටත් එනවා නිදහස ලැබලා. හැබැයි අපිට තාම ආර්ථිකමය වශයෙන් අපි බොහොම හෙමින් යන්නේ. අපිට පස්සේ හිටපු කට්ටිය අපිව පහු කරලා ගිහිල්ලා මේ ගැන කතා කරලත් තියෙනවා. ඇත්තටම මොකද අපිට වෙලා තියෙන්නේ? ඔව්, දැන් අපි නිදහස ලබන කාලේ ලංකාව ආසියානු කලාපය තුලම තිබිච්ච සුවිශේෂ රටක්. අපිට ඒක පුළුවන් ඒ කාලේ තියෙන ලියකියවිලි වල පළවුණු වාර්තාවල පොත්පත්වල තියෙන තොරතුරු අනුව හිතන්න දැනගන්න පුළුවන්. ගොඩක් සාධක තියෙනවා. ලංකාව මොන වගේ මට්ටමකද හිටියේ කියලා. ලංකාව ඇත්ත වශයෙන්ම ආසියාවේ රටවල් අතර ජපානය කියන්නේ බටහිර රටවල් එක්ක පොහොසත් වෙච්ච රටක්. ඒතර ජපානය අත්තරියාම ඉතුරු රටවල් ඔක්කොමත් එක්ක ගත්තාම ලංකාව ඒ අතර මුලම ඉහළම හිටපු රටක්. ඒ විදිහට තමයි මේ වාර්තාවල දක්වන්නේ. එතකොට ලංකාව ඒ වගේම හොඳට අවධානයට ලක් වෙච්ච රටක් ලෝකේ පුරාම. මොකද මේ අලුත් සංවර්ධන ආකෘතියක් වශයෙන් උත් ඒ කාලේ. ඒකට හේතු තිබුණා. හේතු තමයි ලංකාවේ ආර්ථිකය සෞභාග්‍යමත්. අනිත් රටවල් ඔක්කොමත් එක්ක බලනකොට සෞභාග්‍යමත් රටක්. සෞභාග්‍යමත් වෙන්න හේතුව ලෝක බැංකුවේ වාර්තාවක සඳහන් වෙනවා. මේ ලංකාවේ විප්ලවීය තේ කර්මාන්තයක් ඇති වෙලා අවුරුදු ගණනාවක් 100ක් විතර ගත වෙනකොට ඒ විප්ලවීය තේ කර්මාන්තයේ ආදායම් එක්ක ලංකාව හුඟක් ඉහළට ගිය රටක්. ඒතර ලංකාවේ විදේශ විනිමය අතිරික්තයක් තිබුණා. මේ අතිරික්තය 50 ගණන් මුල හරිනකොට තවත් වැඩි වුණා. ඉතින් මේවත් එක්ක රට සෞභාග්‍යමත් රටක් ඒ කාලේ. දෙවෙනි කාරණාව අපේ රටේ ඔය සෞඛ්‍ය නිදහස් සෞඛ්‍ය සහ නිදහස් අධ්‍යාපනය කියන දේවල් ඒ වෙනකොටත් ආරම්භ වෙලා තිබ්බේ. අපි දන්නවා මැලේරියා වසංගතය වගේ දේවල් පැතිරලා ගිහිල්ලා ඒවට ප්‍රතිකර්ම හොයාගෙන රට පුරා මේ මැලේරියා මර්ධන ව්‍යාපාරات ගිහිල්ලා බ්‍රිතාන්‍ය ජාතිකයෝයි ශ්‍රී ලාංකික ජාතිකයෝයි මේගොල්ලෝ එක්කම එකතු වෙලා තමයි ඔය අධ්‍යාපන සහ සෞඛ්‍ය මේවා පිහිටුවේ ලංකාවේ. එතකොට ලංකාවේ තව තිබ්බ දෙයක් තමයි නිදහස ලබන කාලේ සුබ සාධන ව්‍යාපෘති. මේවා ඔක්කොමත් එක ගත්තාම අනිත් රටවල් වල අපේ අසල්වාසී රටවල් ආසියාවේ රටවල් වල තිබුණේ නැහැ. දෙවෙනි කාරණාව. ඊළඟට අපේ යටිතල පහසුවෙන් ගත්තාම මුළු රටම ආවරණය වෙන සිවිල් පාලනයක් තිබ්බා. දැන් අපි ඔය ඉන්දියාව, දකුණු ආසියාවේ, පාකිස්තානය වගේ රටවල් වලට ගියාම ඔය වගේ මේ දේශ සීමාවල තියෙනවා සිවිල් පාලනයෙන් ගිලිහිච්ච ප්‍රදේශ තාමත් තියෙනවා. අර ගෝත්‍ර පාලනයන් යටතේ තියෙන ප්‍රදේශ තාම තියෙනවා දකුණු ආසියාවේ. හැබැයි ලංකාව මුළු රටම ආවරණය වෙන සිවිල් පාලනය, මුළු රටම ආවරණය වෙන යටිතල පහසුකම්, ස්වාධීන නීතිය හා සාමය ආරක්ෂා වීමක්, ස්වාධීන මේ පද්ධතිය, නීතිමය පද්ධතියක්, පරිපාලනකම ඔය ඔක්කොම සියල්ලම ලංකාවේ අපි මේ බොහෝ දේවල් ඇත්තම අපි අගේ නොකලට බ්‍රිතාන්‍ය ජාතිකයින්ගෙන් ලංකාවට ලැබිච්ච දේවල්. කියන්නේ අපි සාමාන්‍ය භාෂාවෙන් සුද්දාගෙන් තමයි අපිට මේක ලැබුණේ. ඔව්, අපි යටිතල පහසුකම්, අපි දුම්රිය සේවා පද්ධතියේ අපිට ඕවා හම්බුනේ ජපානයේ දුම්රිය සේවය පටන් ගන්නට කලින් ලංකාවේ සුද්දා ලංකාවේ දුම්රිය සේවය පටන් ගත්තේ. ජපානයේ පටන් ගත්තේ අපිට පස්සේ. අපිට අවුරුදු මට මතක විදිහට 20කට විතර පස්සේ තමයි
මේ ජපානයේ පළවෙනි දුම්රිය ආරම්භ කළේ. ඉතින් ඒ තත්ත්වය අනුව ලංකාව හොඳ සංවර්ධන ආකෘතියක් කියලා තමයි හැඳුන්වුවේ ඒ කාලේ. ඉතින් ලෝක බැංකුව දැන් ලෝක බැංකුව පිහිටවලත් අවුරුදු 5යි ඒ වෙනකොට. මොකද 44 තිබිච්ච බ්‍රිටන් වුඩ්ස් කොන්ෆරන්ස් කියන එකෙන් තමයි ඔය ලෝක බැංකුවයි මුල්‍ය අරමුදලයි දෙකම බිහි වුණේ. එතකොට 51 ලෝක බැංකුව නියෝජිත පිරිසක් ලංකාවට ආවිලා ලංකාව පිළිබඳ ලොකු අධ්‍යයනයක් කරනවා. මේ අධ්‍යයනයේ ඉකොනොමික් ඩෙවලොප්මන්ට් ඔෆ් සිලෝන් කියලා තාම තියෙනවා. ඒ අධ්‍යයනයේ සඳහන් වෙනවා ලංකාව පිළිබඳ ගොඩාක් තොරතුරු ලංකාවේ සෞභාග්‍යමත් තත්ත්වය පිළිබඳව. ලංකාවට එක ප්‍රශ්නයක් තිබ්බා මේ කාලේ. ඒ ප්‍රශ්නේ හැන්ඩල් කර ගැනීම තමයි අපිට තිබිච්ච ලොකුම බැරෑරුම් කාර්යය. මොකක්ද මේ ප්‍රශ්නේ? අධික ජනගහන වර්ධනය. අවුරුද්දකට 2%ක 3ක විතර වේගයෙන් අපේ ජනගහනය වැඩි වෙනවා. අපේ ජනගහන වර්ධන අනුපාතය. ඒකටත් හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි ප්‍රාථමික උපත් අනුපාතයයි නූතන මරණ අනුපාතයයි දෙකේ සංකලනයක් නිසා තමයි මේ ප්‍රශ්නේ ඇති වුනේ කියලා තමයි කියන්නේ. මොකද්ද ප්‍රාථමික උපත් අනුපාතය? උපත් ප්‍රමාණය වැඩි. ප්‍රාථමික සමාජවල ඒකනේ තියෙන්නේ. උපත් ප්‍රමාණය වැඩි. නූතන මරණ අනුපාතය කියන්නේ මොකද්ද? මරණ ප්‍රමාණය අඩුයි. මරණ ප්‍රමාණය අඩුයි. මේ අර සෞඛ්‍ය පහසුකම් වල දියුණුවත් එක්ක සුබ සාධනය වගේ ඇති වෙච්ච ගැටලුවක් මේක. ඉතින් මේ නිසා අපේ රටේ ජනගහනය වර්ධනය වෙනවා අවුරුද්දකට 2%ක 3ක කාලයෙන්. ඕක අඩු වෙලා ගියේ 70 ගණන් වල පස්සේ. ඉතින් මෙන්න මේ ජනගහන වර්ධනයත් එක්ක අර තිබිච්ච ආර්ථික මට්ටම රඳවා ගැනීම තමයි ලංකාවට තිබිච්ච අභියෝගය. ඒ විදිහට ලංකාව දැක්කේ. දැන් හැබැයි ඊට පස්සේ ඕක වෙනස් වෙලා යනවනේ. ඉතින් අපි දන්නවනේ අපි අද ඉන්නේ කොතනද කියලා. ඔව්. ඒක තමයි. අපි එහෙම ඉඳලස දැන් අපි නිතරම බලන දර්ශකයක් තමයි ආර්ථික නිදහස පිළිබඳව දර්ශකය. Economic Freedom of the World Index කියලා. දැන් අපි 1970 ගණන් වල ඉඳන් බැලුවාට පස්සේ අපි ඇත්තට මේකේ උඩ පල්ලෙහා යාම් තියෙනවා. හැබැයි අපි ලෝකේ අනිත් රටවල් වලට සාපේක්ෂව එච්චරටම හොඳට කරලා නැහැ. අපි සාමාන්‍යයෙන් හැම මේකේ කොටස් 5කින් මේක සලකලා බලනවා. අපි 92 වෙනි තැන වගේ තමයි ඉන්නේ රටවල් 165කින්. ඉතින් ඒකත් 2019 දත්තවලට අනුව. ඒ කියන්නේ මේ කොවිඩ් තත්ත්වයට කලින් තත්ත්වයන් අනුව ඊට පස්සේ විශාල වශයෙන් ආනයන අපනයන වලට තහනම් පැනවිලා ඩොලර් ප්‍රශ්න ඇවිල්ලා අපි තාම දන්නේ නැහැ 2021 22 වෙද්දි දත්ත අනුව අපි මොන වගේ තැනකට යොමු වෙයිද කියලා. ආර්ථික නිදහස ගතින් අත්ොත් අපිට කොතනද ඇත්තටම අපි හරියන දේ කරන්න කලින් වැරදිච්ච තැනත් පොඩ්ඩක් අවබෝධ කරගන්න එපා. ඇයි අපිට මොකක්ද උනේ ඇත්තටම? අපිට වැරදීම පටන් ගන්නේ 56න් පස්සේ. බොහෝ දෙනෙක් කැමති නැහැ කියන්න. නමුත් ඇත්ත වශයෙන් පටන් ගන්න එතනදී. මොකද හේතුව අපේ ආර්ථික ප්‍රතිපත්ති වෙනස් වෙලා අපි සමාජවාදී රටවල් සමග සමාජවාදයේ කරා කිට්ටුවට යන ඒකට විශේෂයෙන්ම ලොකුම එතෙන්ටම අපි යනවා කියන එක ප්‍රකාශ වුණේ 70 දී 70 අයවැය කතාවේ තියෙනවා. ශ්‍රී ලංකාවේ සමාජවාදී සමාජයක් ගොඩනගන්නයි අපි යන්නේ කියන එක. ඉතින් මෙන්න මේ ආර්ථික ප්‍රතිපත්තියේ වෙනස් වීම මත මම හිතනවා ඉතින් ඒ ඔක්කොම කලේ ඒ කාලේ හැටියට මේ වංචා දූෂණ මේ දේවල් තිබ්බ කාලයක් නෙමෙයි එච්චර බහුලව. මේ දේශපාලනඥයෝ කියන්නේ සාමාන්‍ය ජනතාව අතර හිටපු බස් එකේ දුම්රියේ ගිය කට්ටියක් තමයි එදා පාර්ලිමේන්තුවේ හිටියේ. අර නිකවරටි පැත්තේ හිටපු ඇමති කෙනෙක් පාර්ලිමේන්තුවේ ඉඳලා බස් එකේ ගිහිල්ලා බැහැලා හිටන් පොල් කට්ටේ ඉටිපන්දම ගහගෙන රෑ කරුවලේ ගෙදර යන වාතාවරණයක් කතාවක් තියෙනවා. ඒ වගේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු හිටපු කාලයක් ඒ කාලේ. ඉතින් නමුත් මේගොල්ලෝ අර ඒ කාලේ ලෝකයේ තිබිච්ච ප්‍රවණතාවයේ තිබෙත් ඒ පැත්තට තමයි. මොකද නිදහස ලැබෙන කාලේ බටහිර විරෝධී මතිමතාන්තර හැඟීම් මේ සංවර්ධන වෙමින් ලෝකෙ හුඟක් තිබිච්ච කාලේ. ඉතින් දේශපාලනික වශයෙන් උත් ඒ වගේම රුසියාව අපිට සෝවියට් දේශයේ කාලේ කිව්වේ. ඉන්දියාවත් එක්ක බොහොම සමීප රටක්. ඒගොල්ලෝ අපිට ගොඩක් උදව් උපකාර කරලා අපිව ඒගොල්ලන්ගේ පැත්තට හරව ගන්න උගක් උත්සාහ කරපු කාලේ ඒ කාලේ. ඉතින් මේවත් එක්ක අපේ ආර්ථික ප්‍රතිපත්ති ගියේ එහාට තමයි. මේකේ ඊටාත්ම දරුණු කාලේ තමයි 70න් පස්සේ ආවේ. 70 සිට 77 දක්වා මේක බොහෝ දෙනෙක් මම හිතන්නේ මේ වෙනකොට මොකද අවුරුදු 50කට විතර ඉස්සර කතාවක් නෙමේක.
මත් අමතක වෙලා ගිහිල්ලා එහෙම නැත්නම් ඒගොල්ලන්ට ඒ පිළිබඳ අවබෝධයක් නැහැ. ඒ නිසා සමහරු තාමත් ඔය සමාජ මාධ්‍යවල මම දැකලා තිනවා දානවා විවිධාකාර සුරංගනා කතා 70 සහ 77 අතර ලංකාවේ තිබිච්ච ඒ සුරංගනා කතා ඉදිරිපත් කරන්නට මම කැමතියි කියන්නේ ඇත්ත වශයෙන්ම ඒ කාලය පිළිබඳව අපිට එච්චර මතක නැති වෙන්න පුළුවන් අපි හිටපු අපි කුඩා කාලේනේ. නමුත් ඒ පිළිබඳව ලියවිලා තියෙන දේවල් පවා අඩු ගන්න ඒවා හරි එහෙම නැත්නම් ඒ පිළිබඳව දන්න ආච්චිලා සීයලා කිරියත්තලා කිරියම්මලා හිටපු කාලේ ඒගොල්ලන්ගෙන් හරි අහලා බලන්න ඒ කාලේ ජීවිතේ මොකක්ද කියන එක. ඉතින් මෙතනින් තමයි එතකොට ඇත්ත වශයෙන් මේ කාලේ ඇතිවෙච්ච දුෂ්කරතාවය ජනතාව විඳපු දුක ඒක පිළිබඳව වෙන කිසිම සාධකයක් අවශ්‍ය නැහැ අපිට 77 මැතිවරණයෙන් ඇතිවෙච්ච වෙනස් වීම විතරක් පාවිච්චි කරලා බලන්න පුළුවන්. මේ රජයට අපේ රටේ කාලේ තිබ්බේ ආසන ක්‍රමය 77 මැතිවරණයේදී මුළු රටේම තිබිච්ච ආසන වලින් 8යි ඉතුරුනේ. ඒ තරමට ජනතාවට එපා වෙලා ගියා ඒ සමාජවාදේ කරා යන්න ගිය ගමන. ඒ වගේම තමයි අනිත් පැත්ත උනේ මේ ජනතාවගේ තේරීම 77 දී එක්සත් ජාතික පක්ෂයේ දිනවනකොට එක්සත් ජාතික පක්ෂයට අපි අදටත් කියනවා 6න් 5ක බහුතරයක් ඇති ඉතා බලගතු ආණ්ඩුවක් ලැබුණයි කියලා. එතකොට අර ගොල්ලෝ නැත්තරම නැති වෙන්න ගියා. සමහර පක්ෂයක හිටපු ලංකා සමාජ පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය ඒවා නැති වෙලාම ගියා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට තමයි ආසන 8ක් ඉතුරුනේ මුළු රටේම ලංකාවෙම. ඉතින් මම දකින්නේ මේ අවස්ථාව මේ 77 අවස්ථාව මගෙන් කවුරු ඇහුවොත් එහෙම ලංකාවේ තිබිච්ච හොඳම ආණ්ඩු පාලන කාලය මොකක්ද කියලා මං කියන්නේ 70 සිට 77 දක්වා තිබිච්ච ආණ්ඩුව. මොකද හේතුව ඒ රජය විසින් මේ රට පිළියෙල කළා. සූදානම් කළා. ප්‍රතිපත්ති වෙනස් කරලා මේ රට ලොකු ආරම්භයකට ලොකු ගමනකට සූදානම් කරලා තිබිච්ච අවස්ථාව. මේ රටේ තිබිච්ච නරකම පාලන කාලය තමයි 77න් පස්සේ ආවේ. ඇයි හේතුව? ඒ අවස්ථාව ලංකාවේ මුළු ඉතිහාසයේ ඔය අවුරුදු 74 පුරා තිබිච්ච ඔය අවස්ථාව නැතිනාස්ති කර ගැනීම සම්බන්ධයෙන් ලංකාව විවෘත කළා තමයි. හැබැයි විවෘත කළාට ආර්ථික නිදහස කියන එකට අදාළ කරුණු කීපයක් තියෙනවා. ඒකට තියෙනවා කරුණු 5ක් විතර. ඒ පහේදියා බැලුවොත් ඒ අවස්ථාවේදී කරපු එකම දේ රට විවෘත කිරීම පමණයි. අනිත් කාරණා මොකවත් ඉෂ්ට කළේ නැහැ ඒ වෙලාවේ. ඊට අමතරව තවත් ප්‍රශ්න ගොඩක් ඇදලා ගත්තා රටේ ඉදිරි කාලය තුල අද දක්වාම බලපාන මොනවද වංචාව දූෂණය කියන එකට මහා දොරටු විවෘත කරලා මේ ගම් වතුරක් වගේ මේ රට වංචා දූෂණ ඔය කියන දේවල් වලට විවෘත කරලා දුන්නේ 77න් පස්සේ තමයි. ඉතින් මේ නිසා අපි අර හදාපු ආර්ථිකය මේ පදනමක් නැති ගයක් හැදුවා වගේ එකක් තමයි කළේ. ඉතාමත්ම වැදගත් තැනකට සාකච්ඡාව අරගෙන ආවා. ඒ තමයි 77න් පස්සේ තිබ්බ ආණ්ඩුව තමයි හොඳටම ඒ ප්‍රියතම කාලය කියලා සලකන්නේ. එතනින් පස්සේ මේක තිබ්බේ ගොඩනගපු පදනම සම්පූර්ණයෙන් පදනමක් නැති දෙයක් බවට පත් කරා කියලා. විශේෂයෙන්ම දැන් ආර්ථික නිදහස ගැන කතා කරපු නිසා මහාචාර්ය සිරිමල් අබේරත්න මැතිතුමා දැන් අපි දන්නවා ආර්ථික නිදහස මනින ප්‍රධාන සංඝටක 5ක් තියෙනවා. මේක එකක් තමයි රජය කොච්චර විශාලද කියලා අපි දන්නවා. මමත් අහලා තියෙනවා ඇඩ්වොකාටා අපේ ඇඩ්වොකාටා ප්ලස් YouTube channel එකේ අපිට බලන්නත් පුළුවන්. අපි 77 කාලේ හිටපු ජනතාවගෙන් විස්තර අහලා අපි වීඩියෝ කරලා දාලා තියෙනවා. ඒ කාලේ කොච්චර දුෂ්කර කාලයක්ද කියලා. ඉතින් මේ සමහර මිනිස්සුන්ට කන්න නැතුව පවා මැරස්මස් රෝගය හැදිච්ච අවස්ථා පවා වාර්තා කරලා තියෙනවා. කොච්චර අමාරු කාලයක්ද කියලා. දැන් ආර්ථික නිදහසෙන් ගත්තට පස්සේ ප්‍රධාන කරුණු පහෙන් එකක් තමයි ප්‍රොෆෙසර් සිරිමල් මේ රජයේ විශාලත්වය කියන එක. එතකොට ඒ වගේම සර් කිව්වා මේ ඒ කාලේ ආර්ථිකය විවෘත කරා ආනයන අපනයන කරන්න පුළුවන් වුණා. නමුත් දැන් ඉලක්කම් බැලුවොත් එහෙම ආනයන අපනයන නැත්නම් අන්තර්ජාතික වෙළඳාමට තියෙන නිදහස දෙවනි තව කරුණක් ඒක තමයි ලංකාව නරකටම ඉන්නේ. රටවල් 165න් 108නුත් එහා මගේ මතකය නිවැරදි නම්.
ඇයි එතකොට කොහොමද මේක මෙච්චර මේ හොඳට තිබිච්ච විවෘත කරපු ඔස කිව්වේ අඩුම ගානේ හරියට කරපු එකත් අන්තර්ජාතික වෙළඳාමට විවෘත වෙච්ච එක කියලා. එතනින් පස්සේ ඇයි මේ අපි ආපස්සට ගියාද කොහොමද උනේ? ඔව් ඊට පස්සේ දැන් අපි දන්නවා මම දැන් කියපු කාරණාව 77 කරපු ප්‍රතිපත්ති සංශෝධනය පිළිබඳව කාරණා දෙකක් මම මතු කරන්න කැමතියි. පළවෙනි එක තමයි ඒක භාගයට කරපු වැඩක්. විවෘත කිරීම එහෙම නැත්නම් ආයාත නිර්යාත නිදහස් කිරීම වගේ දෙයක්. එච්චරයි කළේ අපි. ඒකට බලපාන අනෙකුත් පදනම් විය යුතු අනෙකුත් දේවල් කළේ නැහැ. සමහර දේවල් අනිත් පැත්තට තමයි කළේ. ඒ නිසා තමයි ඒක භාගයට කරපු වැඩක් කිව්වේ. දෙවෙනි කාරණාව තමයි දෙවෙනි කාරණාව වෙන්නේ අපේ ප්‍රතිපත්ති ප්‍රතිසංස්කරණ කියන එක නොකඩවා තිබිය යුතු දෙයක්නේ. හැබැයි අපේ ප්‍රතිපත්ති ප්‍රතිසංස්කරණ මේ පෞගේ අවුරුදු 50 තුලම සිද්ධ වෙලා තියෙන අවස්ථා දෙකක විතරයි. 77 සහ 89. දැන් 89 ආණ්ඩුව තිබුණේ 95 වෙනකල් මට මතක විදියට. 95න් පස්සේ ඒ කියන්නේ 95 සිට මේ දක්වා අවුරුදු 25කට වැඩි කාලයක් අපේ රටේ ප්‍රතිසංස්කරණ ඇති වෙලා නැහැ. මුකුත් ප්‍රතිසංස්කරණ ඇති වෙලා නැහැ. ගයක් වුණත් අවුරුදු 25ක් මුකුත් ප්‍රතිසංස්කරණ කරන්නේ නැතුව තියෙනවා නම් අපි දන්නවනේ ඒ ගිට වුණත් සිද්ධ වෙනදී ලංකාවේ ආර්ථිකයටත් ඒක තමයි සිද්ධ වෙලා තියෙන්නේ. අවුරුදු 25ක් හැබැයි අපි දකිනවා ආණ්ඩු යනවා ඇමති එමතුරුපත් වෙනවා ලෙදහරින්පත් වෙනවා නිතරම ප්‍රතිපත්ති වෙනස් වෙනවා මධ්‍යම රාත්‍රියේ 12 සිට ක්‍රියාත්මක වන පරිදි ගොඩක් දේවල් වෙනස් වෙනවා හිටපු ව්‍යාපාරිකයෝ නැති වෙලා ගිහිල්ලා ඉන්නවා උදේ නැගිටලා බලනකොට කොහෙවත් හිටියේ නැති ව්‍යාපාරිකයෝ මතුවලා ඉන්නවා පේනවා. ඉතින් මේ වගේ දේවල් කළා. ඉතින් මේවා ඇත්ත වශයෙන්ම රටක ආර්ථිකයට හානිදායක දේවල් මිසක් රටක් ඉදිරියට ගෙනෙන දේවල් නෙමෙයි. ඉතින් අද තියෙන ප්‍රධාන ප්‍රශ්න ගත්තොත් එහෙම අපේ ආර්ථික නිදහස නැති වෙන්න බලපාන ප්‍රධාන ප්‍රශ්න ඉදිරියක් අපිට නැහැ. අපිට ඩිරෙක්ෂන් එකක් අපි යන්නේ කොහෙද කියන එක පිළිබඳව අපිට ආයෝජකයෝ ඕනනේ. ආයෝජකයෝ නැතුව රටක් පොහොසත් වෙන්නේ නැහැ. ආයෝජකයෝ නැහැ අපේ රටට එන්නේ. ආයෝජකයෝ එන්නේ නැතිකොට රටක් තියුණු වෙන්නේ නැහැ. ඉතින් අපි ආර්ථිකමය වශයෙන් එන්නේ පහළ වැටෙනවා. ඉතින් උද්දමනයත් එක ගත්තයින් පස්සේ මිනිස්සුන්ගේ ආදායම් මට්ටම උද්දමනයයි මේ දවස්වල දන්නවනේ අපි උද්දමනය බොහොම වැඩි. ඔව් බඩු මිල වැඩිවීමත් එක්ක ගන්නකොට අපි ඇත්ත වශයෙන්ම එන්නේ අපේ ජීවන මට්ටම් පහළ වැටීමින් තියෙන කාලයක්. ඉතින් ආර්ථික නිදහස කියන එක රැකගන්න ඒක වැඩි දියුණු වෙන්න නම් අපිට තියෙන්න ඕන ආණ්ඩුව අපේ ආර්ථික අපි කරන දේවල් වලට ඕනෑවට වඩා ඇඟිලි ගහලා අපිට බාධාවක් වෙන්න හොඳ නැහැනේ. ආණ්ඩුව අපිට පහසුකම් සලකන්න ඕනේ. ආණ්ඩුව බාධා වෙනවා නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඊළඟට නීතිය හා සාමය අපේ නීති රීති පද්ධතිය. දැන් මේ නීති රීති පද්ධතිය කියන එක හරියට තියෙන්න බෑ. රටක පුරවැසියෝ දෙවර්ගයක් ඉන්න බෑනේ. එක පුරවැසියෝ වර්ගයක් ඉන්න පුළුවන්. ඒගොල්ලෝ හැමෝම නීති ඉදිරියේ එක වෙන්න ඕන. හැබැයි අපේ රටේ එහෙම නැහැ. නීති ඉදිරියේ පුරවැසියෝ දෙවර්ගයක් ඉන්නේ. එතකොට නීතිය ඉදිරියේ කවුද වැරදිකාරයා කවුද නිවැරදිකාරයා කියන එක නීතියේ තීරණයක් නොවේ අද. ඒක දේශපාලන තීරණයක් බවට පත් වෙලා. ඇති ඊළඟට උද්දමනය සහ මුදල් වල අගය කියන එක පිළිබඳව බරපතල ප්‍රශ්නයක් තියෙනවා මේ එනකොට. විදේශී නෙමෙයි. ඉතින් ජාත්‍යන්තර වෙළඳාම අපි ඉදා විවෘත කළාට අද මේ වෙනකොට දැන් මම කියන්නේ කොවිඩ් ප්‍රශ්න නිසා ආයාත තහනම් කිරීම නෙමෙයි. අපි එතෙන්ටත් ආවේ අර ප්‍රශ්න දිගටම හදාගෙන ආපු නිසා. අපි අද ඉන්න අමාරුකම කොවිඩ් වල ප්‍රශ්නයක් නෙමෙයි. අපි කොවිඩ් වලට එහා ගිය බරපතල ගැඹුරු ප්‍රශ්නයක් අපි තිබුණා. ඒකට අපි පිළියම් ඉදුවේ නැහැ. ප්‍රතිසංස්කරණ අහක දැමීම. ඉතින් මෙන්න මේ කාරණා මත තමයි අපි අද මේ තත්ත්වයට වැටලා ඉන්නේ. ඉතින් අපේ ආර්ථික නිදහස මිනිස්සු ගත්තන් පස්සේ ඒ අයගේ ආදායම් මට්ටම් අනුව ඒ අය රැකියාව කරනවද නැද්ද? රැකියාවක් තියනවද නැද්ද? හෙට කොහොමද කන්නේ බොන්නේ? මගේ දරුවන්ට කොහොමද මේ අධ්‍යාපනය දෙන්නේ? දරුවන්ට මොකක්ද වෙන්නේ? අසනීපයක් හැදුනොත් මොකද වෙන්නේ? අපිට තියෙන ආරක්ෂාව මොකද්ද? අපේ අනාගතය පිළිබඳ ළමයින්ගේ ආරක්ෂාව මොකද්ද? මෙන්න මේවා තමයි මේ ආර්ථික නිදහසට අවශ්‍ය වෙන කාරණා. මේවා පිළිබඳව බරපතල ප්‍රශ්නයක් මේ රටේ විශාල පිරිසකට බහුතරයකට තියෙනවා. බොහොම ස්තුතියි මාචාර්ය සිරිමල් අපි මේ ස්ථානයට රැගෙනාවට. මං ඒ වගේම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි දැන් ජනතාවට ආර්ථික නිදහස කියන එක සමහර වෙලාවට ඒකේ වැදගත්කම හිතෙන්නෙත් නැහැ. මොකද ජනතාවටත් හිතෙන්න පුළුවන්
ආණ්ඩුවෙන් අපිට සල්ලි දෙනවා නම් ආණ්ඩුවෙන් අපිට ඉස්පිරිතාලේ බෙහෙත් ටික ගෙවනවා නම් ආණ්ඩුවෙන් අපිට අධ්‍යාපනය ලබලා දෙනවා නම් කොච්චර හොඳයිද? ඇයි අපිම මහන්සි වෙලා මේක කරගන්න ඕනේ? එහෙම දියුණු වෙන්න බැරිද කියලා කාට හරි හිතෙන්න පුළුවන්. ආර්ථික නිදහසට වඩා හොඳ නැද්ද? රජය අපිට ඒ ටික කරලා දෙනවා නම් කියලා හිතෙන්න පුළුවන්. ඇයි මාචාර්ය සිරිමල් එහෙම ක්‍රමයකින් ජීවත් වෙන්න බැරි? ඇත්තටම එහෙම රටවල් ඇයි ඉස්සරහට යන්නේ නැත්තේ? එච්චර සුබ සාධනය හරහා යන්න බැරි මොකක්ද හේතුව? අපි තාමත් අර ඒ කාලේ හදාගත්ත සංකල්පව ඔළුවේ පුරවාගෙන ජීවත් වෙමින් ඉන්නකොට අපි ඉගෙන ගන්න ශිෂ්‍යෝ පව මං කියන්නේ. ඒගොල්ලොත් මේ ආර්ථික විද්‍යාව උන සමහර අය ඉගෙන ගන්න විභාගෙට. නැතුව මේක මේ ජීවිතේට, ගමට, රටට වැදගත් ඒකේ තියෙන අදාළත්වය නිසා නෙමෙයි. ඉතින් ඒ කියන්නේ අපි විභාග ඉවරනන් පස්සේ ඒ ඔක්කොම ඔළුවෙන් අහකට දැම්මා. අහකට දාලා අපි යනවා අපි දන්න අපේ ගමේ ආර්ථික විද්‍යාවට අපි අහලා තියෙන ආර්ථික විද්‍යාවට අපි යනවා. ඉතින් අපි හිතලා බැලුවොත් අපි මේ කරන්නේ මේ බොරුවක්නේ. අපි කරන්නේ බොරුවක්. මොකද්ද බොරුව? අපි හිතනවා ආණ්ඩුව දෙනවයි කියලා. රැකියාව දෙන්නේ කවුද? ආණ්ඩුව. ඛණ්ඩ දෙන්නේ කවුද? ආණ්ඩුව. අධ්‍යාපනයේ සහ සෞඛ්‍ය දෙන්නේ කවුද? ආණ්ඩුව. දැන් ආණ්ඩුව දෙනවයි කියලා කියන්නේ මැතිය මතුරුන්ගේ සාක්කුවෙන් දෙනවා කියන එක නෙමෙයිනේ. ඒ දෙන්න අපි සල්ලි දෙන්න ඕනේ. අපි කොහොමද සල්ලි දෙන්නේ? අපි දෙන්නේ බදු වලින්. දැන් ওই බදු ක්‍රමයක් හරියට හදාගෙන නැහැනේ අපි. බදු රටක දෙන්න ඕනේ. මොකද හේතුව අපි ජීවත් වෙන්නේ ශිෂ්ටාචාරවත් සමාජයක නම්. ඒ ශිෂ්ටාචාරය තියෙන රටක ජීවත් වීම සඳහා බදු ගෙවිය යුතු ජනතාව. නමුත් අපි බදු ගෙවන්නේ නැහැනේ. අපි බදු ගෙවන්න අපේ ආදායම් මට්ටම්, අපේ වත්කම් මට්ටම් රජයට දැනගන්න ක්‍රමයක් තියෙන්න ඕනේ. එහෙම ක්‍රමයක් නැහැ අපේ රටේ. එහෙම ක්‍රමයක් හදන්නෙත් නැහැ. ඉතින් මං හිතන්නේ අපි කවුරුත් ඇසිය යුතු ප්‍රශ්නයක් ඇයි අපේ රටේ ජනතාවගේ ආදායම වත්කම ආණ්ඩුව දන්නේ නැත්තේ කියලා. ඒක හදන්න නැති හින්දා අපි ආණ්ඩුව දන්නේ ජනතාවගේ වත්කම මොකද්ද? බදු මොනවද? ඒතර කරන්නේ මොකද? ඔයගොල්ලෝ ආදායම් උපයනකොට අපිට මේ බදු ගන්න බෑනේ. අපි එනවා ඔයගොල්ලෝ වියදම් කරනකොට බදු ගන්නවා. ඒ නිසා අපි බඩු වලට හුඟක් බදු ගහලා තියෙන්නේ. අපි හොයලා බැලුවොත් අතිවිශාල භාණ්ඩ බදු, සේවා බදු තියෙන රටක් තමයි ලංකාව. ඉතින් මෙහෙම අරගෙන තමයි ඔය කියන දේවල් දෙන්නේ. ඒතර අපි අප විසින්ම අපව රවට්ටා ගැනීමක් නෙමෙයිද මේ අපි කරන්නේ? අවුරුදු 72ක් 74ක්ම අපි කරලා තියෙන්නේ. අපි ආණ්ඩුවෙන් දෙනවා කියලා ඉතින් අපිම අරගෙන අර සාමාන්‍ය භාෂාව කියන මගේ ෂෝයි මටම ෂෝයි කියලා ඒක තමයි කරගෙන තියෙන්නේ. ඕකේ තව තියෙනවා මේ බරපතල වැරද්දක්. මොකද ඕකෙන් වැඩිපුර වාසි ගන්නේ පොහොසත් අය. එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. අපි බැලුවොත් අධ්‍යාපනයේ දැන් ඒකට අපි හැමෝටම අපි කියනවා නිදහස් අධ්‍යාපනය හම්බෙන්න කියලා. අපි හොයලා බලමු අධ්‍යාපනයෙන් හොඳට ප්‍රයෝජන ගත්ත අයගෙන් කී දෙනෙක් ඉන්නවද පහළ පන්තියෙන් සහ ඉහළ පන්ති වලින් ආපු අය? වැඩිපුර ඉන්නේ ඉහළ පන්තියේ අය. සෞඛ්‍ය අපිට නිදහසේ සෞඛ්‍ය නිදහස් සෞඛ්‍ය තියෙනවා. අපි බැලුවොත් එහෙම කාටද නිදහස් සෞඛ්‍යයෙන් ඇඳක් හම්බෙන්නේ කාටද? දොස්තර මහත්තයාගෙන් වැඩිපුර සැලකිලි ලැබෙන්නේ කාටද? තමන්ගේ පරීක්ෂණයේ ටෙස්ට් එක මෙඩිකල් ටෙස්ට් එක ඉක්මනට කරගන්නේ කවුද? නොමිලේ. හොඳ තැනක් හොඳ රූම් එකක් හම්බෙන්නේ කාටද? ඒ සල්ලි තියෙන අය. ඉතින් ඒ තනක් තියෙන්නේ අපි මේ රටේ එකතු වෙලා අපි සහන ආධාර දෙනවා පොහොසත් අයට. පැහැදිලි. එතනමස ඉතා වැදගත් දෙයක් තියෙනවා. දැන් අපේ ආර්ථික නිදහස මනින්න දර්ශකයේ ප්‍රධාන එකක්නේ රජය කොතරම් විශාලයිද කියලා. ඉකොනොමික් ෆ්‍රීඩම් ඔෆ් ඉන්ඩෙක්ස් එකේ ප්‍රධාන සංඝටක පහකින් සංඝටක පහ මම මතක් කරන්න. එකක් තමයි රජය කොතරම් විශාලයිද කියලා. ඒ වගේම අපි කියනවා නීති පද්ධතිය කොච්චර හොඳයිද කියලා බලනවා. ඒ වගේම මේ මූල්‍යමය අතින් සවුන්ඩ් මනී කියලා කියනවා. තමන්ගේ මුදල් ලේඛකේ කොච්චර ස්ථාවරයිද, උද්දමනය අඩුයිද ඒකත් බලනවා. අන්තර්ජාතික ගනුදෙනු වලට කොච්චර අවස්ථාවක් දෙනවද කියලා බලනවා. එතකොට දැන් මෙතන මේ රජයේ විශාලත්වය කියන එක. ඒ වගේම ප්‍රොපර්ටි රයිට්ස් නැත්තම් මේ අපි කියනවා පුද්ගල දේපොළ රැක ගන්න පුළුවන්ද කියලා තව ඒකකයක් තියෙනවා. මේ රජයේ විශාලත්වය කියන එක අනුව ලංකාව ඇත්තටම හොඳට රෑන්ක් වෙලා තියෙනවා 8.0 ගාන ලකුණු 10න් ලකුණු 8ක්ම ඇවිල්ලා ලෝකෙම්ම 17 වෙනියට
වගේ තමයි 2019 දත් අනුව තියෙන්නේ. ඉතින් කොහොමද ඇත්තට මෙහෙම වුණේ අපි අපේ රෑන්ක් එක කොහොමද එච්චර හොඳට ගියේ මෙච්චර විශාල ප්‍රමාණයක් රජයේ මැදිහත් වෙලා ඉඳිද්දි මම හිතන්නේ මිලියන 1.5ක් ඉන්නවා රාජ්‍ය සේවකයෝම ඉඩම් වලින් 82%ක් අයිති රජයට. එහෙම තත්ත්වයක් උඩ කොහොමද ඒ රෑන්ක් එක එච්චර හොඳ වුණේ? ඒකට හේතුවක් තියෙනවා. ඒක ඒ රෑන්ක් එකේ තියෙනවා පොඩි දුර්වලකමක්. ඒ දුර්වලකම තමයි ওই රෑන්ක් එකට අපි එකතු කළා නම් ණය වෙන ප්‍රමාණයත්. රටක් ණය වෙන ප්‍රමාණයත්. මොකද ණය කියන එකත් අයවැය හා සම්බන්ධ ප්‍රශ්නයක්නේ. රජයේ විශාලත්වය කියන එක අයවැය හා සම්බන්ධ ප්‍රශ්නයක්. ණය වෙනවා කියන එකත් අයවැය හා සම්බන්ධ ප්‍රශ්නයක්. ඒකත් එකතු කරලා තිබ්බනම් ඕක ඔතෙන්ට යන්නේ නැහැ. ඒකට හේතුව ඉලක්කමක් වශයෙන් ඒක ලංකාව හොඳ මට්ටමක ඉන්න හේතුව අපේ ආණ්ඩුවේ ආදායම බැලුවොත් රටේ දලදේශ නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් වශයෙන් 12ක් 14ක් වගේ අතර ප්‍රමාණයක තමයි පහුගිය අවුරුදු ගණනාවක් තිස්සේ තියෙන්නේ. ඉතින් මේක බදු මට්ටම් ඉතා හොඳ ඉතා අඩු රටක තියෙන අගයක් මේ. හැබැයි අපේ ප්‍රශ්නලා තියෙන්නේ ඒක නෙමෙයි. අපේ ප්‍රශ්නලා තියෙන්නේ මේ අපේ බදු ක්‍රමය හොඳ නිසා මේ ලැබිච්ච අගයක් නෙමෙයි මෙතන තියෙන්නේ. අපේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ආණ්ඩුව මිනිස්සුන්ගේ බදු ගෙවන්න ඕන කවුද කියන එක දන්නේ නැතිකම පිළිබඳ ප්‍රශ්නයක් මේ තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මේ ඉලක්කමක් වශයෙන් ඒක හොඳට තියෙන්නේ. නැත්නම් ඒක ඇත්ත වශයෙන් මේකෙන් පෙන්වන්නේ අපි අපේ රටේ තියෙන දුර්වලකමක්. ඒ දුර්වලකම නිසා තමයි අපි සෑම වර්ෂයකම අපි දන්නවා අවුරුදු දැන් 20ක් 30ක් විතර තිස්සේ අපිට අපේ රටේ ආණ්ඩුවේ ආදායම වියදම් කරනවානේ දැන් කොටස් දෙකකට. එදිනෙදා පවත්වාගෙන යන්න කරන වියදම් එක කොටසක්, අනිත් එක ආයෝජන සඳහා කරන වියදම්, පොදු ආයෝජන සඳහා. එතකොට ආයෝජන සහ අරකට කියන්නේ පුනරාවර්තන. පුනරාවර්තන වියදම් කියන එකවත් කපා ගන්න බැරි තරමට ආදායමක් තමයි අපේ ආණ්ඩුවට තියෙන්නේ. එතකොට ඒ කියන්නේ අපි කෑම බීම සඳහා ණයට ගන්නවා කියන එක. ආයෝජනය කියන එක සම්පූර්ණයෙන් ණය, ඊට අමතරව මේකටත් ණය. ඊළඟට අපි ගත්තොත් එහෙම ණය සඳහා පොලී ගෙවීම ගත්තොත් මේක තමයි ලොකුම අයිටම් එක අපේ පුනරාවර්තන වියදම් වල. ඉතින් ඒ වගේම අපි පේනවා මේ ආණ්ඩුවේ අයවැය කියන එක හොඳ තත්ත්වයක තියෙනවා නෙමෙයි අත් වශයෙන්ම. ඊටාම නරක තත්ත්වයක තියෙන්නේ. ඒක අපි විග්‍රහ කරලා බලන්න ඕනේ ඉලක්කම මොකද්ද මේකේ ඇත්ත කියලා දැනගන්න. පැහැදිලි. ඒ වගේම සර් මම දැනගන්න කැමති දැන් විශේෂයෙන්ම මේ ඊට පස්සේ එනවා ප්‍රොපර්ටි රයිට්ස්. එහෙම නැත්නම් මේ මිනිස්සුන්ට තමන්ගේ වත්කම් නැත්නම් තමන්ගේ දේපල සුරක්ෂිත කරගන්න. ඒ කියන්නේ ඉඩමක් නම් කාටවත් තමන්ගේ ඉඩමට ඇවිල්ලා තමන්ගේ පුද්ගලික දේපලක් වෙන්න පුළුවන්, ඉඩමක්ම වෙන්න ඕනේ නැහැ. කාටවත් ඒක බලෙන් පැහැර ගන්න, හොරකම් කරගන්න එහෙම අවස්ථාවක් නැහැ. හොඳ අධිකරණ පද්ධතියක් තියෙනවා. ගියොත් එහෙම අපිට ඒකෙන් සාධාරණයක් ලබා ගන්න පුළුවන්. දැන් මේක සමහරවිට ජනතාවට තේරෙන්නේ නැහැ. මම දැකලා තියෙනවා ඇත්තටම සමහරවිට ජනතාවට ඉඩම් දෙන්න එහෙම කියලා ගියාම ජනතාවම ඇවිල්ලා කියනවා අම්බෝ මේ පුද්ගලික ආයෝජකයන්ට දෙන්න එපා, අපිට මේ ඕනේ නැහැ එහෙම කියලා කියන අවස්ථා වෙලා තියෙනවා. ඒ වගේම සමහරවිට තමන්ට ඉඩමක් නම් සමහරවිට කැමැත්තෙන් ගන්නවා මේක උගස් කරන්න හරි පුළුවන් ඉඳ. එහෙම නැත්නම් කවුරු හරි ආයෝජකයෙක් ආව මේ තමන්ට අයිති ඉඩමකුත් නෙවෙයි මේ වුණාට ඒක දෙනවට හරි අකමැති, අම්මෝ අපේ ඉඩම් මේ දෙනවා වගේ අතින් පයෙන් කෑල්ලක් යනවා වගේ කියලා හිතෙනවා. ඇයි මේක කොච්චර වැදගත්ද සර් රටක් විදිහට ඉස්සරහට යන්න? මම දැකලා තියෙනවා ඔබතුමා සෑහෙන ලියනවා මේ විදේශ ආයෝජන සම්බන්ධයෙන්. ඉතින් අවර නිෂ්පාදන සාධකවල මූලිකම එකක්නේ භූමියේ ශ්‍රමය ප්‍රාග්ධනය. මේක කොච්චර වැදගත්ද අපිට රටක් විදිහට ඉස්සරහට යන්න? දේපල අයිතිය කියන එක වැදගත් සාධකයක් වෙනවා. මොකද ඒක මත තමයි වත්කම් නිර්මාණය වෙන්නේ. වත්කම් නිර්මාණය වෙනකොට තමයි ආර්ථිකයක්, රටක්, පුද්ගලයෙක් පොහොසත් වෙන්නේ. ඒතකොට දේපල අයිතිය කියන එක තුල ඇතුළත් වෙනවා භාවිත අයිතියයි නීතිමය අයිතියයි කියන කාරණා දෙක. ඒතකොට අපේ රටේ දේපල ගත්තොත් ඉඩම් ගත්තාම 75%ක් විතර මම අහලා තියෙන විදිහට අයිතිය ආණ්ඩුවට. රජයේ ඉඩම් කියලානේ කියන්නේ අපි. ඒතකොට ජනතාවට ඒ ඉඩම් වල ඉන්න මිනිසුන්ට අයිති ඒවා නෙමෙයි. ඒතකොට Tamanට අයිති නැති ඉඩමකින් වත්කම් නිර්මාණය වෙන්නේ නැහැ. එතන තමයි තියෙන ප්‍රශ්නේ වෙන්නේ. ඊට පස්සේ ඔකේ තියෙනවා තවත් ප්‍රශ්න ගොඩක් තියෙනවා. රජයට බෑ හරියට මේක කළමනාකරණය කරගන්න. ඉතින් රජයේ ඉඩම් ඕන තරම් අපි අය අල්ල ගන්නවා. ඉතින් අපි ඔය ඇලවල් අයිනේ තියෙනවා, පාරවල් අයිනේ තියෙනවා, දුම්රිය මාර්ගයේ අයිනේ තියෙනවා.
මේ පොඩි මිනිස්සුයි ලොකු මිනිස්සුයි ලොකු මහත්තුරු පවා ඒ සියලු දෙනා මේක අල්ලගෙන එතකොට මේක විදිහට තමයි රට ගෙහින් තියෙන්නේ. අද වෙනකොට ඒ වගේ හොඳ ලොකු ගොඩනැගිලි හදාගෙන ගෙවල් දොරවල් හදාගෙන ඒව ගන්න බැරි මට්ටමටත් ගිහිල්ලා. ඉතින් මොකද හේතුව දේපල අයිතිය පැහැදිලි නැහැ. දේපල අයිතිය පැහැදිලි නැහැ. ඊළඟට අපේ රටේ නීති රීති තියෙනවා. ඔය වගේ අනවසර ඉඩම් වලට වතුර ගන්න බෑ, පාරක් ගන්න බෑ, ඇඩ්‍රස් එකක් ගන්න බෑ, විදුලිය ගන්න බෑ, ඉස්සර නම් ටෙලිෆෝන් ගන්නත් බෑ. ඕවත් මුකුත් කරන්න බෑ අපේ නීති රීති තියෙනවා ඒවට. හැබැයි අද අපි බැලුවොත් එimhe ওই සියලු දෙනාටම ওই කියපු සියලුම දේවලුත් තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ මේ දේපල අයිතිය පිළිබඳ ප්‍රශ්න නිසා. හැබැයි විදේශ ආයෝජකයන්ට මෙහි ඇවිල්ලා ඒ අයගේ ආයෝජන කරන්න ව්‍යාපාර කරන්න අපි ඉඩම් දෙන්න ගියාම විශාල ප්‍රශ්නයක් තියෙනවා මේ රටේ. රජයේ ඉඩමවත් අපිට ඒයට බද්දට දෙන්න පුළුවන් කමක් නැහැ. විකුණන්නත් බෑ. ඊට පස්සේ පුද්ගලික ඉඩමක් තිබ්බොත් පුද්ගලික ඉඩම් විදේශිකයන්ට ගන්න බැරි මට්ටමේ නීති රීති තියෙනවා. අපිට 51%ක් දේශීය කෙනෙකුට අයිති වෙන්න ඕන. ඉතින් එහෙම මේ අපේ රටට වඩා ඕන තරම් ඒගොල්ලන්ට ඉඩම් ලබා ගැනීමට හැකි රටවල් අපේ ආවට තියෙද්දි විදේශීක ආයෝජකයෝ ඇවිල්ලා මෙහෙ මොකටද මාස ගණන් අවුරුදු ගණන් මේවට මේ රස්තිය දුවි ඉන්න කියන ප්‍රශ්නේ ඕන කෙනෙකුට තියෙනවා. ඉතින් ඒ නිසා තමයි විදේශිකයෝ බංග්ලාදේශයට යන්නේ, ඉන්දියාවට යන්නේ. දැන් ගිය අවුරුද්දේ 2020 කියනකොට අපි කෝවිඩ් ප්‍රශ්නය තිබිච්ච අවස්ථාවක් නේ හොඳට. 2020 කියන අවුරුද්දේ ඉන්දියාවට ලැබිච්ච විදේශ ආයෝජන ප්‍රමාණය ඩොලර් බිලියන 72ක්. බිලියන කිව්වම මේකත් ටිකක් අමාරු ඉලක්කමක් අපිට තේරුම් ගන්න. බිලියනයකට මිලියන 1000ක් තියෙනවා. මිලියනයක් කියලා කියන්නේ ලක්ෂ 10ක්. ඉතින් අපිට එතකොට පුළුවන් බිලියන 72ක් කියන්නේ කොච්චරද කියලා හිතන්න. ලංකාවට කොච්චර આવද? මිලියන 470යි. මිලියන. ඒ කියන්නේ බිලියන භාගයක්වත් නැහැ. බිලියන භාගයක්වත් නැහැ. ඉතින් ඇයි මෙච්චර ලොකු ඉන්දියාව බොහොම වේගෙන් මේ ඉස්සරහට යනවා? මොකද ඒතර ආයෝජන ප්‍රමාණයක් යන නිසා. ඉන්දියාවේ අපනයන දැන් ඒගොල්ලෝ ටාගට් කරලා තියෙන්නේ මේ අවුරුද්දට බිලියන 400ක්. එතකොට බිලියන 400ක්. එතකොට ඒගොල්ලෝ දැනට ඉන්දියාව ඉන්නේ සිංගප්පූරුට වඩා පිටිපස්සෙන් ඉන්නේ. අපරාණ අතින් ගත්තාම සිංගප්පූරු තියෙනවා බිලියන 360ක්. එතකොට සිංගප්පූරුට එහා යන්න ඉන්දියාව ටාගට් කරනවා මේ අවුරුද්ද තුල බිලියන 400ක්. හැබැයි ඒක පළවෙනි මාස කිහිපෙම බිලියන 90 ගණක් ගිහින් තියෙනවා. එතකොට ඒ නිසා ඒගොල්ලන්ට ඒක අමාරු ඉලක්කයක්වත් නෙමෙයි. අපි කීයක් අපරාණය කරනවද? බිලියන 10යි. ඉතින් අපි මෙහෙම ඉඳගෙන තමයි අපි මේ ඔක්කොම මේ ලොකු කතා කරන්නේ නේ. පැහැදිලි. මං ඒ වගේම දැනගන්න කැමති අපි රජයේ විශාලත්වය ගැන කතා කරා, ප්‍රොපර්ටි රයිට්ස් ගැන දේපල පිළිබඳව කතා කරා. මං ඒ වගේම කැමති ඔබතුමා මහ බැංකුවේ කන්සල්ටේටිව් කමිටි එකෙත් සෑහෙන කාලයක් නියෝජනය කරා. මේ සවුන්ඩ් මනි කියන එක සමහර රට ජනතාවට තේරෙන්නේ නැත්නම් මේ මුදලේ තමන් අද පාවිච්චි කරන මුදලේ වටිනාකම දිගටම ස්ථාවරව තිබීම කියන ගුණාංගය පිළිබඳව තේරෙන්නේ නැහැ. උද්දමනය සමහරලාට මිනිස්සුන්ට තේරෙන්නේත් නැහැ. තමන්ගේ පඩිය අඩු කරනවා වගේ වැඩක් තමයි මේ උද්දමනය වැඩි වෙනවා කියන්නේ කියලා. ඉතින් සමහරට එකම පඩිය ගිය අවුරුද්ද ගත්ත කෙනෙක් හිටියනම් ඇත්තටම එයාට කියන්නේ රජයේ නොදැනුවත්වම එයාගේ පඩිය එයත් නොදැනුවත්වම පඩිය කපලා කියලා. මේක කොච්චර වැදගත්ද? මේක කොහොමද අපි තියාගන්න පුළුවන් මහාචාර්ය සිරිමාන? දැන් මේ අපි කතා කරන්නේ ආර්ථික නිදහස ගැනනේ. ඔව්. දැන් ආර්ථික නිදහස කපා දමන වැදගත් තැනක් තමයි ඔය කියන අවස්ථාව. කවුද කපලා දාන්නේ? ආණ්ඩුව විසින්. හෝ ආණ්ඩුවේ ආයතන මහ බැංකුවත් ඇතුළුව. කොහොමද ඒක වෙන්නේ? ඒක වෙන්නේ මහ බැංකුවේ තියෙන ප්‍රධාන වගකීම තමයි මුදලේ අගය ආරක්ෂා කර ගැනීම. මුදලේ අගය ආරක්ෂා කර ගන්නවායි කියලා කියන්නේ මුදලේ උද්දමනයන්ට හසු වෙලා ඒකේ වටිනාකම් පහළ යන්න නොදී ඒක රැක ගැනීම. මේක තමයි ප්‍රධාන අරමුණ වෙන්න ඕන. එතකොට දැන් අපි මේ දවස්වල දන්නවා උද්දමන වේගය බොහොම ඉහළ ගිහිල්ලා ආහාර උද්දමනය ගත්තොත් එම 120ට එහා ගිහිල්ලා දැන්. එතකොට අපි කෙනෙක් වියදම් කළා නම් මීට අවුරුද්දකට මාස කිහිපයකට කලින් රුපියල් 1000ක් දීලා ගත්ත බඩු ප්‍රමාණයයි අද ඒ රුපියල් 1000 අරන් ගිහිල්ලා ගන්න බඩු ප්‍රමාණය අතර ලොකු වෙනසක් තියෙනවා. එතකොට වෙලා තියෙන්නේ මොකද? අපි ඇත්ත වශයෙන්ම අපි දුප්පත් වෙලා අපේ ආර්ථික නිදහස සීමා කරලා ඒක අපේ වැරද්දක් නෙමෙයි, ජනතාවගේ වැරද්දක් නෙමෙයි. ජනතාව විසින්
මුදලේගේ ආරක්ෂා කරන්න බාර දීලා තියෙනවා නම් ආයතන වලට ඒ ආයතන විසින් කළ යුතු දෙයක් පැහැර හැරීමක් වගේ දෙයක් තමයි මෙතන වෙලා තියෙන්නේ. එතකොට අපි දන්නවා මේකේ තියෙන ප්‍රතිවිපාකය මොකක්ද කියලා. මේක ඇත්ත වශයෙන්ම ගොඩක් ජනතාවට දැනෙනවා. දැන් මම ඔය සමහර පරිවේෂණ වල මම දැකලා තියෙන දෙයක් තමයි දුප්පත් ජනතාව. කොහොමද දැන් මේ උද්දමනයත් එක්ක මේ Taman ජීවත් වෙන්නේ. ඉස්සර ගත්ත මාළු කෑල්ල දැන් කපන්නේ ඒක භාගයයි පොඩි කාට දෙන්නේ. ඉස්සර සම්පූර්ණ බිත්තර ඇදුණා නම් දැන් බිත්තරෙන් භාගයයි. ඉස්සර කිරි වීදුරුව ගෙදර සියලු දෙනාටම කිරි හැන්ද දැම්ම නම් දැන් දාන්නේ හැඳි භාගෙ. එහෙම නැත්නම් දෙමව්පියෝ බොන්නේ දෙමව්පියෝ කහට බීලා ඉන්නවා ළමයි දෙන්නට විතරයි කිරි දාලා දෙන්නේ. ඔන්න ඔය විදිහට අපේ පෝෂණ මට්ටම් හුඟක් අඩු වෙලා මන්ද පෝෂණය ඇති වෙන මට්ටමට යනවා මේක බරපතල ප්‍රශ්නයක්. ඒක තමයි අපි මේ සවුන්ඩ් මනි එහෙම නැත්නම් ඔය කියපු දර්ශකයෙන් දක්වන්නේ. මොකද ආර්ථික නිදහස කියලා කියන්නේ රටක තියෙන ප්‍රතිපත්තිවල රටේ තියෙන ආයතනවල ගුණාත්මක තත්ත්වය. ප්‍රතිපත්තිවල රෙගුලාසිවල නීති රීතිවල ආයතනවල ගුණ ඒවා කොච්චර තියනවද කියන එක නෙමෙයි. ඒ වගේ ගුණාත්මක කොච්චර අපිට පිළිගන්න පුළුවන්ද? ඒවා ගුණාත්මක තත්ත්වයෙන් කොච්චර ඉහළ මට්ටමක තියෙනවද? ඉතින් එතකොට තමයි අපේ ආර්ථික නිදහස ආරක්ෂා වෙන්නේ. එතකොට අපි උද්දමනයට මුහුණ දීලා ඉන්නවනම් අපේ ආර්ථික නිදහස කැපිලා යනවා. හොඳයි සර්. අපි සාකච්ඡාවේ අවසාන කොටසේදී මම ඒ එක්කම දැනගන්න කැමතියි අපි අන්තර්ජාතික වෙළඳාම ගැනත් කතා කරා. මේ වෙලාවේ මම හිතන්නේ අන්තර්ජාතික වෙළඳාම ආවට අපේ ආනයන එහෙම සෑහෙන තහනම් කරලා තියෙන නිසා අපි සෑහෙන පිටිපස්සට ගිහිල්ලා ඉන්නේ. ඒ වගේම අපි ප්‍රොපර්ටි රයිට්ස් ගැන කතා කරා, සවුන්ඩ් මනි ගැන කතා කරා, ගවර්න්මන්ට් එකේ මේ ප්‍රමාණය, රජයේ කොච්චර ප්‍රමාණය ගැන කතා කරා. අපිට කතා කරන්න තියෙන පස්වෙනි එක තමයි ශක්තිමත් නීති පද්ධතියක් තිබීම. ඒකත් වැදගත්. දැන් නම් අධිකරණ පද්ධතිය ඩිජිටල් කරණය වෙනවා එහෙම කියලා තියෙනවා. නමුත් අධිකරණ අමාත්‍යතුමාම වරක ප්‍රකාශ කරලා තිබුණා සාමාන්‍යයෙන් ලංකාවේ අපරාධ නඩුවක් ඉවර වෙන්න අවුරුදු 10ක් විතර යනවා කියලා. ඉඩම් නඩුවක් වගේ නම් සාමාන්‍යයෙන් අපි කියන්නේ ඒක පෙර කර්මයක් කියලානේ. අවුරුදු 30ක්වත් යනවා ඉඩම් නඩු ඉවර වෙන්න. මේකනත් අපි පොඩ්ඩක් කතා කරමු මහාචාර්ය සිරිමල්. මොකද ආයෝජකයන්ට වගේ විශාල වශයෙන් වැදගත් වෙනවා මේ ඉඩමක් ගත්තොත් නැත්නම් කවුරු හරි ඇවිල්ලා ඔක නඩුවක් දානවා. තමන්ගේ බිල්ඩිම හදා ගන්න විදියකුත් නැහැ, ව්‍යාපාර කර ගන්න විදියකුත් නැහැ. මේක කොච්චර වැදගත්ද මිනිස්සුන්ගේ ආර්ථික නිදහසට? දැන් මෙතන තියෙන ඉතාමත්ම මේ විහිළු සහගත කාරණාවක් තමයි අපේ ඉඩම් විදේශිකයෝ ගන්නවට අපි විරුද්ධයි. හැබැයි අපේ අය ගිහිල්ලා ඇමරිකාවේ එංගලන්තයේ ඉඩම් දීපල මිලදී ගන්නවා. ඉතින් ඒක වැරදි නෙමෙයිද? දැන් අපි මේක සමාන වෙන්න බෑ දෙපැත්ත. ඊළඟට ඔක ආයාත නිර්යාත වල ගත්තාම අපි නිර්යාත කරන්න ඕන. හැබැයි ආයාත කරන්න බෑ. ඉතින් ඕක මේ මේ මධ්‍යතන යුගයේ යුරෝපයේ තිබිච්ච වාණිජවාදී අදහස් නේ තාම අපි ගෙනියන්නේ ඉස්සරහට. ඇතෙන් නීති රීති පද්ධතියේ තියෙන ගුණාත්මක తত্ত্বය මෙන්න මේ කාරණාව ඉතාම වැදගත් එකක්. මොකද හේතුව 77 අපි විවෘත ආර්ථිකය හදනකොට එහෙම නැත්නම් ආයාත නිර්යාත ආර්ථිකය හදනකොට එතන තිබිය යුතු වැදගත් ඒ පදනමේ ෆවුන්ඩේෂන් එකට තිබිය යුතු වැදගත් බලකණුවක් තමයි නීති රීති පද්ධතිය කියන එක. නීතියේ ආධිපත්‍ය rule of law කියන එක. මේකට අත තිබ්බේ නැහැ. ඇත්ත වශයෙන්ම අපි දන්නවා ඒ කාලයකට හුඟක් තර්ජනක් තිබ්බා. නීතියට, නීතියේ ආධිපත්‍යයට, එහෙම නැත්නම් නීති හා සාමය කියන එක ඉදිරියට ගෙන යාම සම්බන්ධයෙන් මේ දේශපාලන තර්ජන වලට හුඟක් ලක් වුණා. ඒ කාලේ ඉඳලම අද දක්වා මේක තියෙනවා. එතකොට මේ එක මුල්ගලක් මේක විවෘත ආර්ථිකය රඳා පවතින එක මුල්ගලක් තමයි නීතියේ ආධිපත්‍යය කියන එක. ඒතර මේක මේ අවුරුදු 50 තිස්සේම ප්‍රතිසංස්කරණයට ලක් නොවුණු තැන. ගයක් අවුරුදු 50ක් ප්‍රතිසංස්කරණය රිපෙයාර් නොකර තිබ්බොත් මොකද වෙන්නේ? වාහනයක් අවුරුදු 50ක් ප්‍රතිසංස්කරණය නොකර තිබ්බොත් මොකද වෙන්නේ? ඒ වගේ දෙයක් තමයි අපේ ආර්ථිකයට වෙලා තියෙන්නේ. ඉතින් ජනතාවට අපිට බලනකොට පේනවා මේ විවෘත ආර්ථිකය නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම වෙලා තියෙන්නේ. නෑ, අපි විවෘත ආර්ථිකයේ ගොඩ නැගුවේ පදනමක් නැතුව. ඒ පදනමට අවශ්‍ය දේවල් අපි පුළුවන් තරම් අපි ඉතිහාසයේ පුරා මේ අවුරුදු 50 තිස්සේම අපි හුඟක් විනාශ කරලා තියෙනවා. ඒ විනාශ කිරීමේ ප්‍රතිඵල වශයෙන් අපේ විවෘත ආර්ථිකය දැන් කඩා වැටෙන්න ළඟයි. හොඳයි. අපි සාකච්ඡාවේ අවසාන භාගයට ක්‍රමක්‍රමයෙන් සම්ප්‍රාප්ත වෙන්නේ. අපි ආර්ථික නිදහස ගැන කතා කරා. ලෝකයේ ආර්ථික නිදහස මනින Economic Freedom of the World Index එක අනුව
ශ්‍රී ලංකාවේ 92 වෙනි ස්ථානයේ රටවල් 165කින් අපි එච්චර හොඳට මේ දර්ශකය පර්ෆෝම් කරන බවක් පේන්නේ නැහැ. අපි 2019 දත්ත තමයි තාම තියෙන්නේ. 2021 වෙද්දි මම හිතන්නේ කොවිඩ් තත්ත්වයට එක්ක ලෝකෙටම අභියෝගයක් වුණා. නමුත් අපි ටිකක් පස්සෙන් ඉන්නේ ගැන මහාචාර්ය සිරිමල් අපිට පැහැදිලි කරා. ආර්ථික නිදහසයි ආර්ථික ස්වාධීනත්වයයි ගැනත් සාකච්ඡා වෙනවා. මොකද අපි දැන් මේ ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ කියලා කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ස් කියන වචනේ සිංහලට පරිවර්තන වුණාම ගොඩක් වෙලාවට එන්නේ නිකන් ස්වාධීන බවක් කියලා. වෙලාවකට හිතනවා මහාචාර්ය සිරිමල් අපි නිදහස යම් ප්‍රමාණයකට තිබුණාද ඇත්තටම ස්වාධීනත්වය අතින් ඊටත් වඩා පිටිපස්සට ගිහිල්ලාද කියලා. ඒ වගේම සමහර මතයක් තියෙනවා නෑ ආර්ථික අතින් ස්වාධීන වෙනවා කියලා කියන්නේ අපි හැම දෙයක්ම අපිම කරගන්න එක තමයි ආර්ථික වශයෙන් ස්වාධීන වෙනවා කියන්නේ. ඒ කියන්නේ අපිම අපේට වාහනත් හදනවා, කෑමත් හදා ගන්නවා, සේවාවනුත් අපිම සපයනවා. අපිම ඔක්කොම කරගන්න එක තමයි ස්වාධීන වෙනවා කියලා හිතන මතයකුත් තියෙනවා. කොහොමද මේ ප්‍රහෙලිකාව විසඳන්නේ? මම හිතන්නේ මේ මතයේ ඉන්න අයට දැන් මේ පහුගිය අවුරුදු දෙක තුල හොඳ අත්දැකීම් ලැබෙන්න ඇති. මොකද අපි ආයාත සීමා කරලා අපේ දේවල් අපිම හදාගන්න සෑහෙන දැන් උත්සාහයක ඉන්න කාලයක් මේ. ඉතින් ඒ හින්දා අපි දන්නවා මේ දවස්වල පාරිභෝගිකව වශයෙන් උනොත් නිෂ්පාදකයෝ වශයෙන් උනොත් මොන වගේ මට්ටමකද මොන වගේ තත්වයකටද ඒගොල්ලෝ මුණ දීලා ඉන්නේ. ඒකේ ප්‍රතිඵල රටේ ආර්ථිකයටත් දැනෙනවා. ඒ හින්දා මම හිතන්නේ ඒකට වැඩි විස්තර කරන්න අවශ්‍ය වෙන්නේ අපේ හැමදේම අපි දරා ගන්නවා අපි හදා ගන්නවා කියන කාරණාව පිළිබඳව අපිට දැන් සක්සුදක්සේ පැහැදිලි අවබෝධයක් තියෙනවා. තවත් පැහැදිලි කරගන්න අවශ්‍ය නම් මම හිතනවා අපිට 70 දශකයට යන්න පුළුවන්. 70 සිට 77 දක්වා තිබිච්ච ආර්ථික ප්‍රතිපත්තියත් මේ වගේ දෙයක් තමයි තිබුණේ. එතෙන්ට ගිහිල්ලා බලන්න පුළුවන් අපේ ආර්ථිකයට මොකද වුනේ කියලා ඒ කාලය තුල. එතකොට ආර්ථික ස්වාධීනත්වය කියන එක ඔක විවිධ විදිහට නිර්වචනය කරන්න පුළුවන් දෙයක් නේ. ඔක හරියට මේකයි කියලා මේ ඉල්ලුම සැපයීම නිර්වචනය කරනවා වගේ එහෙම කෙරිලා නැහැ. ඒ හින්දා තමන් කැමති විදිහට කියන්න පුළුවන්. හැබැයි මම දකිනවා මෙහෙම දෙයක්. ආර්ථික නිදහස ඉකොනොමික් ෆ්‍රීඩම් එකේ ප්‍රතිඵලය තමයි ආර්ථික ස්වාධීනත්වය කියලා කියන්නේ. ඉකොනොමික් ඉන්ඩිපෙන්ඩන්ස් කියන එක පුද්ගලයෙක් වශයෙන්, පවුලක් වශයෙන්, නිෂ්පාදකයෙක් වෙනත වෙනත් ආයතන වශයෙන්, රටක් වශයෙන් අපි කොයිතරම් අපිට නැගී හිටින්න පුළුවන්ද මේ ගෝලීය ආර්ථිකය තුල. අපි මේ ගෝලීය ආර්ථිකය තුල එක එක්කෙනාට අතපාමින් කීයක් හරි දෙන්න මට හිට ණයක් ගෙවා ගන්න තියෙනවා. ඒක ගෙවා ගන්න විදියක් නැහැ. අනේ මේ මිලියන 200ක් 500ක් දෙන්න කියලා බංග්ලාදේශයට යනවා, ඉන්දියාවට යනවා, ඕමානෙට යනවා, කටාර් වලට යනවා, මේ චීනෙට යනවා. අපි දැන් කරන්නේ වැඩිනේ. බංග්ලාදේශයටත් ගියා. ඔව් බංග්ලාදේශයට ගියා. ඉතින් අපි එතකොට ඒක ආර්ථික නිදහස නෙමෙයි. ස්වාධීනත්වය නෙමෙයි. අපි ආර්ථික වශයෙන් පරාදීන වෙලා ඉන්නේ. අපිට එහෙම යන්නේ නැතුව අපිට අපේ මට්ටමින් නැගී හිටින්න පුළුවන්කම මේ අවුරුදු 74 තුර අපි ලබා ගත්තා නම් අපේ ආර්ථික ස්වාධීනතාවයේ ආර්ථික නිදහස ඒ අතින් ලබාගෙන තියෙනවා කියලා මම හිතනවා. ඒක ලබන්න නම් අර කියපු කාරණා ටික ආර්ථික නිදහස ඉකොනොමික් ෆ්‍රීඩම් කියන එකේ තියෙන කාරණා ටික ඉතාමත්ම වැදගත් වෙන කාරණා ටික. මොකද මිනිස්සුන්ට අර මට මතකයි මම පොඩි කාලේ කියෙව්වා මේ එච්චරම පොඩි කාලේ නෙමෙයි උසස් පෙළ වගේ කරන කාලේ කියෙව්වා බැද්දේගම කියලා කතාවක්. බැද්දේගම හිටපු ගමේ කියන්නේ ඔය කියන ස්වාධීනත්වයෙන් හිටපු ගමක්. පිට බාහිර අයත් එක්ක තිබිච්ච සම්බන්ධතා බොහොම අඩු ගමක් කැලයක් මැද්දේ තිබ්බේ. ඉතින් එහෙම එකක් නම් අපේ රට විය යුත්තේ. මං හිතන්නේ මේ බැද්දේගමට වෙච්ච දේ තමයි අපේ රටටත් සිද්ධ වෙන්නේ. හොඳයි. මහාචාර්ය සිරිමල් ඉතාමත්ම වැදගත් කාරණා ගණනාවක් කතා කරලා අපි අද සාකච්ඡා කරේ 74 වන නිදහසත් එක්ක එන ආර්ථික නිදහස කොතරම් වැදගත්ද කියලා. එතුමා සාකච්ඡාව ඉතාමත්ම අපූර්ව තැනකින් අවසන් කරේ. ඒ තමයි ආර්ථික නිදහස ලැබුණොත් තමයි අපිට ආර්ථික ස්වාධීනත්වය ලැබෙන්නේ. ආර්ථික නිදහසට අපි ප්‍රධාන කාරණා 5ක් සංයුක්ත වෙනවා ආර්ථික නිදහසට. රජය කොච්චර ජනතාවට ඇඟිලි පෙවීම් අඩුවෙන්ද කරන්නේ නැත්නම් රජයේ ප්‍රමාණය, ඒ වගේම ප්‍රොපර්ටි රයිට්ස් නැත්නම් වත්කම් වල ජනතාවට තිබෙන අයිතිය, ඒ වගේම නීතියේ ස්වාධිපත්‍ය සහ නීතිය සාධාරණව ක්‍රියාත්මක වීම, ඒ වගේම අන්තර්ජාතික වෙළඳාම සඳහා කොච්චර අවස්ථාවක් ලබා දෙනවද, ඒ වගේම සවුන්ඩ් මනි එහෙම නැත්නම් තමන්ගේ මුදල් ලේඛකයේ වටිනාකම කොච්චර ස්ථාවර කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මහාචාර්ය සිරිමල් අබේරත්න අපිට පැහැදිලි කරපු විදිහට
ඒ ආර්ථික නිදහස තිබෙනවා නම් අපිට ආර්ථික වශයෙන් ස්වාධීන වෙන්නත් පුළුවන්. අපිට අතපාමින් යන්න අවශ්‍යතාවයක් නැහැ. හැමෝගෙම එක එක දේවල් අපේ අපහසු කාලවලදී පොඩි ණයක් දෙන්න, ණය ගෙවන්න සල්ලි ඉල්ල ගන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඉතින් මම ඒ වගේම සාරාංශගත කරා මේ 77 ආර්ථිකීය විවෘත කරපු එක තමයි හොඳම දේ. නමුත් අපි ඒක කරේ හරියට පදනමක් නැති ගයක් හැදුවා වගේ. මොකද ඒ විවෘත කිරීමට අවශ්‍ය ඉතුරු පසුතලය අපි සූදානම් කරේ නැහැ කියන එක තමයි එතුමගේ අදහස බවට පත් වුණේ. එහෙම කරා නම් ඇත්තටම අද 74 වෙනි නිදහස අපිට මීට වඩා ආර්ථිකමය නිදහසකිනුත් ආර්ථිකමය ස්වාධීනත්වයකිනුත් සමරන්නට තිබුණා. ඉතින් ආර්ථික නිදහස ලැබෙන දවස තමයි ලංකාවට සැබෑ නිදහසත් සැබෑ ස්වාධීනත්වයත් ලැබෙන දවස. මම මහාචාර්ය සිරිමල් අබේරත්න කොළඹ විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමාට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඇඩ්වොකාටත් එක්ක මේ සාකච්ඡාවට සම්බන්ධ වීම පිළිබඳව. අපේ YouTube channel එක subscribe කරන්න, ඇඩ්වොකාටා plus YouTube channel එක like කරන්න, මේ වීඩියෝ එක දන්න කට්ටියත් එක්ක share කරන්න. ඒ වගේම අපේ pages දෙකක් තියෙනවා, ඇඩ්වොකාටා Institute, ඒ වගේම ඇඩ්වොකාටා plus, ඒ දෙකම verify කරලා තියෙන්න. ඒ දෙකම like කරන්න, share කරන්න. YouTube channel එකත් subscribe කරන්න. ඒ වගේම අපි TikTok එකෙත් ඉන්නවා. ඒ වගේම Twitter, Instagram හැම සමාජ ජාල මාධ්‍යයකම අපිව හොයාගන්න පුළුවන්. ආර්ථිකය පිළිබඳව මේ වගේ කරුණු දැනගන්න අපිත් එක්ක දිගටම එකතු වෙන්න. බොහොම ස්තුතියි.